මම අචින්ත මිහිරංග රත්නායක. මේ සැරේ කලා අංශයේ කුරුණෑගල දිස්ත්‍රික් වගේම දිවයින් ප්‍රථමයා. ඕ ලෙවල් වලට ඒ නවයක් දාලා මම යනවා ලැන්ග්වේජ් කරන්න ඕන හින්දා වයඹ රාජකීය විද්‍යාලයට. වයඹ රාජකීය විද්‍යාලයේත් ඉගෙනුම් කටයුතු හොඳින් නිම කරලා තමා මම මේ විදිහට දිස්ත්‍රික් මෙන්ම දිවයින් ප්‍රථමයා බවට පත් වෙන්නේ. මේ ගමනේදී මට විශේෂ ස්තුතියක් පුද කරන්න ඕනේ DP Education නාලිකාවට. ඇත්ත වශයෙන්ම කිව්වොත් පොඩි කාලේ ඉඳලා මගේ අධ්‍යාපනයට ගොඩක් ලොකු පිටුවහලක් වුණා. පටන් ගත්තොත් A level කාලේ, O level කාලේ ඉඳලා, O level කාලේ ඉඳලා, ගොඩක් විෂයන් වලට මම DP Education නාලිකාව පාවිච්චි කරා. මොකද මේ අවසාන වාරයේ වෙනකම් මගේ, යම්කිසි විෂයන් කිහිපයකට ලකුණු අඩු වෙලා තිබ්බා. ගණිතය, විද්‍යාව වගේ විෂයන්. ඉතින් ඒවා වල පුනරීක්ෂණ කරද්දි මම ගොඩක් DP Education නාලිකාවේ තිබ්බු වීඩියෝ පාඩම් ගොඩක් බැලුවා. එතකොට ඒවා රිෆර් කරලා තමා මම, පුනරීක්ෂණ කරේ. ඉතින් ඒ හින්දාම ඒක ලොකු පිටුවහලක් වුණා මගේ ලකුණු වලට. ඊට පස්සේ මේ විදිහට A level කරන්න ගත්තාම මං කරපු සබ්ජෙක්ට් තමා කොරියන්, ජැපනීස්, ICT. ඉතින් ඒ කොරියන් වගේ භාෂාවක් කරද්දී අර සිලබස් එකේ දැනුම මදි වෙනවා අපිට. ඉතින් ඒ වගේ විදිහට අර ඒවට අවශ්‍ය කරන ව්‍යාකරණ, ග්‍රැමර් පොයින්ට්ස්, වර්ඩ්ස් එහෙම හොයන්න මම විශේෂයෙන් භාවිතා කරා DP Education එකේ තියෙන ඩිජිටල් පුස්තකාලය. ඒ වගේන් අරන් ග්‍රැමර් නෝට්ස් අරන් ඒවා රිෆර් කරලා මං නෝට් එහෙම හදාගත්තා. ඒ වගේම එතකොට IT කරද්දී අර ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් වලටත් අමතර දැනුම ඕනේ. එතකොට ඒවට මං ඩොකියුමන්ට්ස් එහෙම රිෆර් කරගත්තා DP Education එකේ තියෙන ඩිජිටල් පුස්තකාලය හරහා. ඉතින් ඒ හින්දා මම DP Education නාලිකාවට විශේෂ ස්තුතියක් පුද කර සිටිනවා. DP Education සැමට නොමිලේ ගුණාත්මක අධ්‍යාපනය.